මේ ඉන්නේ පැන්ඩා බේබි. පැන්ඩා බේබි. චුටි පුතා. මේ බලන්න මේ. අපේ පැන්ඩා බේබි. පැන්ඩා බේබි. හරි, දැන් අපි පැන්ඩා බේබි බැලුවා. පැන්ඩා බේබිට ගොඩක් අසනීපෙන් ඉන්නේ. ඒකයි එයා පස්කඩේ නිදාගෙන ඉන්නේ. හරි, දැන් අපි යන් අනිත් වීඩියෝ එකට. අනිත් වීඩියෝ එකට නෙමෙයි, සෝරි. මේ අනිත් තැන් ටික බලන්න. යන් බලුවා. යන් බලමු අපි සාලෙට. මෙහෙන් තමයි යන්නේ. මේ බලන්න. පහලත් එක ගෙදරක් තියෙනවා. මේ ඔය තියෙන්නේ අර මේ දැක්කද? එතකොට ඔන්න බලමු අපි දැන් කොතනටද යන්නේ කියලා. අර මං කලින් පෙන්නපු තැන තමයි මේ. අපි එතනින් පල්ලෙහාටත් යනවා දැන්. අපි යමු අපේ ආච්චිගේ පිටිපස්සෙන්. ආච්චි යන්නේ කොහෙටද යන්නේ? මාත් ආච්චිගේ පිටිපස්සෙන් යනවා. ඒ මොකද මං නැත්තම් මට කවුරුත් නෑ. සීයා නම් ඉන්නවා. හැබැයි මං ආච්චිගේ පිටිපස්සෙන් යනවා. අන්න ආච්චිත් එක්ක ආවා. තම පල්ලෙහා කැලේ. හැබැයි අපි යන්නේ මේ පාරෙන්. තියෙන හොඳ ෆෝන් එකද? ගෙදර. ඈ ඈ? ඔය හොඳ ෆෝන් එකද? ඔව්. කවුද දුන්නේ? එතකොට අපි දැන් ආයි යනවා. බලන්නකෝ. උඩහත් ගෙදරක් තියෙනවා. දැන් අපි යන් උඩට. මේ බලන්නකෝ ලස්සනයි නේ. දැන් අපි යන්නේ. ගියොත් හොඳයි අර බ. දැන් අපි ගියොත් හොඳයි. ඔයගොල්ලන්ට මාව බලන්න ඕනි නම් ඇතුලෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට ක්ලික් කරන්න. එතකොට අපේ මාව බලන්න පුළුවන්. මට සෝරි අර මේ සබ්ස්ක්‍රයිබ් කියන එක වැරදුනා.